ගමේ පන්සල අපේ පන්සල අපේ කමරක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා ගමේ පන්සල අපේ පන්සල අපේ කමරක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා Good evening, everybody. I am Venerable Dhammajyoti. Today I am going to chant GUNA Jataka, which is 156th Jataka in the Jataka Pali. Today's sponsor is Miss Michelle Lee, and she is one of our devotees of Dharmajaya Buddhist Vihara. Samoda Rajapaksa will be the reader today. She is very good students of our Sunday school, and she will read the English essence of the Jataka today after my chanting. Adapi දේශනා කරන ජාතකය ගුණ ජාතකය. මේ ගුණ ජාතකය හරි බොහොම වැදගත් ජාතකයක්. ජාතක පොතේ තියෙන දවසක් බුදුහාමුදුරුවෝ ජේතවනාරාමේ වැඩ ඉන්න වෙලාවේ ආනන්ද හාමුදුරුවන්ට රෙදි වගයක් ලැබෙනවා කොසල් රජතුමාගෙන්. ඉතින් ඒ කොසල් රජතුමාගෙන් ලැබුණ රෙදි පිලි සම්බන්ධ කතාවක් තමයි මේ ජාතක කතාවෙන් කියවෙන්නේ. ඉතින් දවසක් ආනන්ද හාමුදුරුවෝ මාලිගාවේ ධර්ම දේශනාවකට වඩිනවා. ඒ වෙලාවේදී බිසෝවරු රජතුමා විසින් දෙන ලද ඒ අයට අඳින්න දෙන ලද ඇඳුම් වගේක් ආනන්ද හාමුදුරන්ට පූජා කරනවා. පිලි 500ක්. ඉතින් ඒ පාර පහුවදා රජතුමා ගාවට මේ දේවිවරු යනවා. ඒගොල්ලන්ගේ පරණ ඇඳුම් ඇඳගෙන. ඉතින් රජතුමා අහනවා කෝ මම දීපු අලුත් ඇඳුම්. එහිදී බිසෝවරු කියනවා ඊයේ බණට වැඩි ආනන්ද හාමුදුරුවෝ. ඉතින් අපි පැහැදිලා අපි ඔක්කොම ඇඳුම් ටික ආනන්ද හාමුදුරන්ට පූජා කරා කියලා. ඒ වෙලාවේදී රජතුමා බොහොම කේන්තියෙන් ආනන්ද හාමුදුරුවන්ට වටින්නේ නැහැ මේවා බාර ගන්න බුදුහාමුදුරුවෝ අවසර දීලා තියෙන 3 සිවුරකින් යැපෙන්න. ඇයි මේවා බාරගත්තේ විකුණන්නද කියලා යනවා ආනන්ද හාමුදුරුවෝ හම්බ වෙන්න. ඉතින් ආනන්ද හාමුදුරුවෝ හම්බ වෙන්න ගිහිල්ලා අහනවා ඔබ වහන්සේ මෙහෙම බණට වැඩියා මේ වගේ පිළි පූජා කරා 500ක් ඒවා බාරගත්තේ ඇයි? ඔබ වහන්සේට ඒවා අවශ්‍ය නැහැ නේද කියලා. එපාර ආනන්ද හාමුදුරුවෝ පැහැදිලි කරනවා රජතුමනි මම මේ පිළි බාරගත්තේ මට පාවිච්චිට නෙවෙයි. ඒව මම නැති බැරි භික්ෂුන් වහන්සේලාට බාර දෙනවා. එහෙම තමයි අපේ පිළිවෙල නැති අයට දෙනවා. එතකොට පරණේවට මොකද කරන්න කියලා රජතුමා අහනවා. ඒ වෙලාවේදී කිව්වා පරණේවා අපි ඇඳ ඇතිරිලි වලට පාවිච්චි කරනවා. එතකොට ඇඳ ඇතිරිලි මොකද කරන්නේ? ඒවා බිමට බුමු තුරුණු හැටියට කාපට් හැටියට පාවිච්චි කරනවා. ඒවා මොකද කරන්නේ? ඒවා අපි පාපිස්නා හැටියට පාවිච්චි කරනවා. ඇඳ යට ඇඳ ළඟ තියලා කකුල් එහෙම පිහින්න දොරට ඇතුල් වෙන තැන පාපිසි හැටියට පාවිච්චි කරනවා. ඒවා මොකද කරන්නේ පරණ ඒවා? ඒවා කෑලි දායකයෝ දෙන ඒවා විනාශ කරන්න හොඳ නැති නිසා අපි ඒවා පුංචි කෑලි වලට ඉරලා මඩ වලට මිශ්‍ර කරලා බිත්ති වලට මැටි හැටියට ගහන්න පාවිච්චි කරනවා. ඒවා විසි කරන්නේ නැහැ දායකයෝ බොහොම ශ්‍රද්ධාවෙන් දෙනේව නිසා කියලා. ඉතින් ඒ වෙලාවේදී රජතුමා ආනන්ද හාමුදුරුවෝ ගැන බොහොම පැහැදිලා එතුමා ගාව තිබුණ පිළි 500කුත් ආනන්ද හාමුදුරුවෝ පූජා කරනවා. දැන් පිළි 1000යි. ඒ වෙලාවේදී ආනන්ද හාමුදුරුවෝ මුලින් ලැබිච්ච පිළි 500 වස්ත්‍ර 500 නැති බැරි සිවුරු අවශ්‍යව තියෙන රෙදි අවශ්‍යව තියෙන භික්ෂුන් වහන්සේලාට ඒ සිවුරු රෙදි ටික බාර දෙනවා පවර්ලා දෙනවා. අනිත් 500 මොකද කරන්නේ ආනන්ද හාමුදුරුවෝ ළඟ හිටියා බොහොම ආනන්ද හාමුදුරුවන්ට ගොඩක් හොඳට සලකන පොඩි හාමුදුරුවෝ කෙනෙක්. ඉතින් උන්වහන්සේ තමයි ආනන්ද හාමුදුරුවන්ගේ සියලු ආවතේ වැඩ කටයුතු ටික කරන්නේ.
ඉතින් ආනන්ද හාමුදුරුවෝ බොහොම සන්තෝෂෙන් උන්වහන්සේට බවරනවා මේ ටික බාර ගන්න කියලා. ඉතින් උන්වහන්සේ මොකද කරන්නේ 500 අරගෙන උන්වහන්සේලාගේ ආශ්‍රමයේ හිටපු ආනන්ද හාමුදුරුවෝ ඇතුළත්ව ඒ භික්ෂුන් වහන්සේලාට මේ 500 බාර දෙනවා. පවරනවා. එතකොට ඒගොල්ලෝ මොකද කරන්නේ මේවා වලින් සිවුරු මහගෙන බුදුහාමුදුරු ළඟට ගිහිල්ලා චෝදනාවක් කරන බුදුහාමුදුරුවන්ට ආනන්ද හාමුදුරුවෝ මූණ බලලා තමයි මේ විදිහට සිවුරු කට්ටියට දෙන්නේ තෑගි දෙන්නේ කියලා. එහිදී බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා ආනන්ද හාමුදුරුවෝ එහෙම දෙයක් නෙවෙයි කරේ මූණ බලලා තෑගි දුන්නා නෙවෙයි. උන්වහන්සේට උදව් කරපු භික්ෂුන් වහන්සේටයි මේ ටික දුන්නේ. උන්වහන්සේත් මොකද කරේ මේ 500 තවත් 500කට පැවරුවා. උන්වහන්සේත් එකයි තියාගත්තේ කියලා. ඊට පස්සේදී බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා මේ වගේ චෝදනාවක් අතීතයේත් මෙහෙම සිද්ධ වුණා කියලා අතීත කතාව පැහැදිලි කරනවා. මොකද අතීත කතාවේදී එන්නේ බ්‍රහ්මදත්ත රජුරුවන්ගේ කාලේ බෝසතාණන් වහන්සේ සිංහයෙක්ව උපදිනවා. දැන් මේ සිංහයා එක තැනක ජීවත් වෙනවා. ජීවත් වෙනකොට කන්දක් උඩ බිම තියෙනවා සමතලා බිමක්. මේ බිමට එනවා විවිධ සත්තු කෑම කන්න. තනකොළ කන්න, මූවෝ, හාවු වගේ සත්තු. දවසක් රජතුමා මේ සිංහ රජතුමා දැකලා මුවෙක් එනවා පනිනවා මේ සතාව මරන්න කියලා. එහිදී ඒ සතා පැනලා දුවනවා. එතන නිකන් මඩ ගොහරුවක් නිසා සිංහයා මේ මඩේ එරෙනවා. ගොඩට එන්න බැරි වෙනවා. දින 7ක් මෙහෙම එරිලා ඉන්නවා මඩේ. ඉතින් එක එක සත්තු එනවා ඇවිල්ලා බය වෙලා යනවා. දවසක් 7 වෙනි දවසේ මේ කැනහිලෙක් ඇවිල්ලා රජතුමාගෙන් අහනවා සිංහයාගෙන් අහනවා මොකද මෙහෙම ඉන්නේ? එපාර සිංහයා විස්තරය කියලා. දැන් කැනහිලාගෙන් උදව් ඉල්ලනවා සිංහයා ගොඩට එන්න. ඉතින් සිංහයා කැමති වෙන්නේ නැහැ උදව් කරන්න. මොකද ගොඩට ආපු ගමම ඉස්සලම මරන්නේ මං කියලා දන්නවා. කැනහිලාව කියලා දන්නවා. ජීවිත දානිය දෙනවා නම් මාව බේර ගන්නවා නම් මම ඔබට උදව් කරන්නම් කියලා පොරොන්දුවක් වෙන්න කියලා. ඉතින් සිංහයා පොරොන්දු වෙනවා මම බේරුණාම ඔබට කරදරයක් කරන්නේ නැහැ කියලා. පස්සේ කැනහිලා මොකද කරන්නේ ළඟ තියෙන වතුර පාර කකුල් වලින් හාරගෙන ඇවිල්ලා සිංහයාගේ කකුල් ළඟට වතුර ටික දාලා මේ වේරිච්ච මඩ ගොහරුව නැවත මඩ කරලා සිංහයාට ගොඩට එන්න උදව් කරනවා. උදව් කරාට පස්සේ සිංහයා මොකද කරන්නේ ටිකක් මහන්සි අරලා නිදාගෙන ඉඳලා ළඟින් යනවා මීමෙක් මීමව මරාගෙන මේ කැනහිලාටත් කැම ටිකක් දීලා සිංහයාත් කැම කනවා. ඊට පස්සේ දිගටම සිංහයා කරන්නේ මේ කැනහිල් පවුලම තමන් ළඟට ගෙන්නගෙන හොඳට සලකනවා. දිගටම සලකනවා. ටික දවසක් යනකොට මේ සිංහ දේනුවට ගැටලුවක් වෙනවා. මේ විදිහට සලකන්න ගත්තාම අපිට තියෙන තැන නැති වෙනවා. අපේ දේවල් නැති වෙලා යන්න පුළුවන්. ඒ නිසා සිංහයා ළඟට ගිහිල්ලා කියනවා මේ කැනහිලු පවුලට මෙතනින් යන්න කියන්න. ඉතින් ඒගොල්ලන්ටත් එක එක කැනහිලිකම් කරලා සිංහ දේනුව ඊට කලිනුත් යන්න තැනට වැඩ හදලා තිබුණා. නමුත් සිංහයා කියනවා ඔබට මතකද මම දවස් 7ක් ගෙදර ආවේ නැහැ. මෙතනට ආවේ නැහැ. මොකද හේතුව මම මේ වගේ මඩ කෙරිලා හිටිය එන්න බැරුව. ඉතින් දින්නේ 7ම අපිට කන්න නැතුව හිටියේ. මේ කැනහිලා තමයි මට උදව් කරේ ගොඩට එන්න. ඉතින් ඒ නිසා මේ වෙලාවේදී අපි මේගොල්ලන්ට උදව් කරන්න ඕනේ. එහෙම කියලා කරුණු කාරණා පැහැදිලි කරලා දුන්නාම දින ඒගොල්ලන්ගේ પરම්පරා 7ක් යනකම් ඒ විදිහට සිංහයෝසා කැනහිල්ලු අතර ඒ සම්බන්ධතාවය තිබුණායි කියලා බුදුහාමුදුරුවෝ දා පැහැදිලි කරනවා. ඉතින් එහෙම පැහැදිලි කරලා ගුණ ජාතකයේ වදාරනවා ප්‍රත්‍ය උපකාර කිරීමේ ආනිසංස කෙනෙකුට මේ විදිහට යමක් කරාම මේ විදිහට අපි උදව් උපකාර කරන්න ඕනේ කියලා. ඉතින් ඒ විදිහට වදාරපු ජාතකය තමයි ගුණ ජාතකය. ඉතින් අපේ ජීවිතවලට ගොඩක් උපදෙස් ගන්න පුළුවන් හොඳ ජාතකයක්. අද දවසේ සජ්ජායනාවට අපි ඒක තෝරගෙන තියෙනවා. එhmenan හැමදිනාම ශ්‍රද්ධාවෙන් ශ්‍රවණය කරන හැට මතක් කරමින් අපි ජාතකය ආරම්භ කරනවා. හැමදිනාටම තෙරුවන් සරණයි. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස තවද සර්වඥයන් වහන්සේ ජේතවනාරාමයේ වැඩ වසන සමයේ ආනන්ද ස්වාමීන් විසින් එක් දවසක් ලබන පිළිසඟල දහසක් නිසා මේ ජාතකය දක්වන ලදී කෙසේද යත් ආනන්ද ස්වාමීන් කෝ
කෝසල රජ්ජුරුවන්ගේ අන්තක්පුර ස්ත්‍රීන්ට බණ කියන සමයෙහි එක් දවසක් කෝසල රජ්ජුරුවන්ට දාස් නිල වටිනා පිළිසඟල දාක් පාකුඩන් පිණිස පැහ ඉන් රජ්ජුරුවෝ පිළිපන් සියයක් අනද ස්වාමීන්ගෙන් බණ අසන බිසෝවරුන්ට දුන්හ. ඒ බිසෝවරු 500 නොඇඳ තිබාගෙන ඉඳ සාමීන් බණ කියන්ට ආවේලේ 500ක් දෙනම තම තමන්ලත් පිළි 500ම පිළිගැන්වූහ. අනද ස්වාමීන් පිළිගෙන ගණයට වැඩිසේක. පසුව දවස් නිමවන වේලාවට බිසෝවරු 500ක් දෙනම පරණ පිළි ඇඳගෙන රජ්ජුරුවන් කරා එන්නාහ. එවිට රජ්ජුරුවෝ ඊයේ මා දුන් පිළි කොයිදැයි විචාරන්නාහ. ස්වාමීනී පිළි සඟල 500ම ආනන්ද ස්වාමීන්ට පිළිගැන්වූහයි කියන්නාහ. එවිට රජ්ජුරුවෝ අනද ස්වාමීන්ම පිළිගත්සේක් දැයි විචාරා බිසෝවරුන් විසින් එසේය පිළිගත්සේකැයි කියන්නා සර්වඥයන් වහන්සේ වදාළේ තුන් සිවුරක් වුව මෙතෙක් පිළිගත්තේ පිළිවෙළඳාම් කරන සේක් දැයි සිතා රජ්ජුරුවෝ කිපී අනද ස්වාමීන්ගේ ගණයට ගොස් ස්වාමීනී අන්තఃපුර වාසීන්ට බණ කියා වදාරන්නේ ඇද්දැයි විචාරන්නායිසේය. මහරජ කියම්හයි වදාරන්නා කියන පමණක්ද උයිත් බණ අසා උගනිත්දැයි විචාරන්නායිසේය. මහරජ ඊයේ බණ අසා පිළි සඟල 500ක් දුන්නුහයි වදාරන්නායසී. සර්වඥයන් වහන්සේ තුන් සිවුරක් අනුදත්සේක මෙතෙක් පිළිගත්තේ ඇයිදයි විචාරන්නා. මහරජ සර්වඥයන් වහන්සේ විසින් ප්‍රයෝජන විඳීමට තුන් සිවුරක් මිසක් පිළිගැනීමට මෙතෙක් දෝෂ නැතයි සර්වඥයන් වහන්සේ වදාළසේක. එසේයින් මාලත් පිළි දුර්වල සිවුරු ඇති තැනට දෙමි කියන්නා පළමු සඟල සිවුරු කරන්නේ කින්දයි කියන්නා. ඒ සිවුරු පොරෝනා සිවුරට අරගන්නා සේකයි වදාළසේක. එවිට රජ්ජුරුවෝ කියන්නේ පොරෝනා සිවුරු කුමක් කෙරෙන්දැයි විචාරන්නා. මාළු තැනක් කපා හැර අඳනා සිවුරට අරගන්නා සේකයි වදාළසේක.
පළමු අඳනා කුමක් කරේදැයි විචාරන්නා ඒ සිවුරු සැතපෙන ඇඳ අතුරන ලෙස ඇරගන්නාසේකැයි වදාරන්නා පළමු ඇඳ ඇතිරිනි කුමක් කරන සේක්දැයි විචාරන්නා යහපත් ඔපලූ බුමුතුරුණු කොට අතුරන සේකැයි වදාළසේක පළමු බුමුතුරුණු කුමක් කරන සේක්දැයි විචාරන්නා බිස්ස කොට අකුලා පය පිසින්ට ගන්නා සේකැයි කීසේක පළමු තිබූ බිසි කුමක් කරන සේක්දැයි රජ්ජුරුවෝ විචාලාහ මහරජ සැදැත්තං දුංගයම අපවත් නොකරන එයින් සියුම් මුහත් නැති කරයෙන් රලසින් කොට කපා මැටිහි භික්තියෙහි අනාගානාසේකැයි එසේ වූ අවස්ථාවේ සැදැත්තං දුංගය මහරජ අපවත් නොකරන සේකැයි වදාළසේක එබාස්නැසු රජ්ජුරුවෝ සතුටුව තමන් ළඟ තිබූ පිලිසිය 500යත් අනද ස්වාමීන්ට දී ගියාහ අනද ස්වාමී පළමුත් 500යක් පිළිසඟල දුර්වල සිවුරු ඇති තැනට දේ රජ්ජුරුවන්ගෙන් ලත් 500යත් සඟලට සිතනසේක් මාගේ භික්ෂු 500යක් ඇත ඉන්නමටම බාල භික්ෂු කෙනෙකුන් මට අතපය මැඳීම් මලු ඇමදීම් ආදී වූ නානා ගෙවල් ගොමගෑම් ආදී වූවත් පිළිවෙත් සුවචවකී කරුව කෙරෙත් එසේහෙන් මුන්ට සංග්‍රහ කළ මනාවේදැයි සිතා අනද ස්වාමී නම කෙරෙහි පැහැද පිලි 500යක් දුන්සේක ඒ බාල භික්ෂූන් වහන්සේ තමන් වහන්සේලාත් පිලි අනද ස්වාමීන්ගේ ගණේ 500යක් භික්ෂූන් වහන්සේට පිළිගැන්වූසේක ඒ 500යක් දෙනා වහන්සේත් සිවුරු කොට කිනිහිරි මලෙහි පෑය හා සමාන කොට පෑයලායේ අලුත් සිවුරු පොරවාගෙන සර්වඥයන් වහන්සේ දකින්නට වැඩියසේක දැක වැඳ මෙසේ විචාලසේක ස්වාමීනි සෝවාන් වූ ආර්ය ශ්‍රාවකයන් වහන්සේගේත් මූණ බැලීම් මැද්දයි විචාලසේක එවිට සර්වඥයන් වහන්සේ ආර්ය ශ්‍රාවකයන් වහන්සේගේ එවන් දෙයක් නැතයි වදාරන්නායසේ කල අපගේ උපාධ්‍යායන් වහන්සේ විසින් බාල භික්ෂු නමකට පිලි 500ක් දෙන ලද්දේ නොවේදැයි කීහ
ආනන්දයෙන් විසින් මූණ බලා දුන් දෙයක් නොවේයි තමන්ට බොහෝ උපකාරීව සිටි භික්ෂූන් හේයින් ප්‍රත්‍යුපකාරී නිසා දුන්නෝය උන්තබා පළමු උත්තමයෝත් උපකාර කළ උන්ට ප්‍රත්‍යුපකාර කළෝ වේදයි යතහොත් ආරාධිත වූ සර්වඥයන් වහන්සේ ඉක්ුත්වත් දක්වා වදාළසේක හේ කෙසේද යත් යට ගිය දවස බරණැස් නුවර බ්‍රහ්මදත්තනං රජ්ජුරු කෙනෙකුන් රාජ්‍ය කරන සමයෙහි බෝධිසත්වයන් වහන්සේ සිංහව ඉපිද පර්වතයක වාසය කරන සේක කියන පර්වතයට නුදුරු තෙන විලක් සමීපයෙහි මඩව ඉවුරු බිඳී ඊපිට මොලොක් තන ඇතිව තිබෙන පලෙක් ඇත ඊට ලඝු සැහැල්ලු සාවුන් මුවන් යා හැක මහත් සත්වයා යා නොහැක්කේය එක් දවසක් එක් මුවෙක් පල සමීපයෙහි තන කමින් සිටියේය බෝධිසත්වයෝ ගොදුරු නිසා පර්වතය මුදුනට නැගී ගියේ ඒ දෙස බලා ඵලෙහි තන කන මුවා දැක මුවාට පනිමි සිතා සිංහනාද කොට පැන්නේ මුවා සිංහනාදය අසා භයපත්ව වහා ගැලවී පලා ගියේය සිංහයාත් පැමිණි වේග රඳවා ගත නොහි පලට පැන දන කැඩී පා සතර මඩෙහි ගැලී ටැම් සතරක් සේ නිශ්චලව ඇනී ගියේය මඩින් ගැලවී ගත නොහි සිංහයාත් සත් දවසක් නිරාහාරව සිටියේය එකල්හි කැනහිලෙක් එතනට අවුත් සිංහයා දැක භයින් දුවන්ට වන විට සිංහයා කියන්නේ පාසතර මඩෙහි එරී පියා සිටියෙමි මා කෙරේ තෝ නොබා මා කරා අවුත් මාගේ ජීවිතය ගලවා දෙවයි කීහ එවිට කැනහිල් නොබාවුත් සිංහ රජ්ජුරුවනි නුඹ වහන්සේ මා දක්නා උපායකින් ගලවමි ගලවාපු වෙලේ පෙරලාම මා මරති භය ඇත්තෙමි ජීවිත දානය දුන හොත් යාපතයි කීය එබස් අසා සිංහයා කැනහිල් තෝ භය නොගෙන මට උපකාරව සිටුව තොපට විනාශයක් නොකෙරෙමි තොපගේ ජීවිතය ඇතිතෙක් මානයේ රකිමි දන්නා යම් උපායකින් ගලවයි කීහ එබස්නසා කැනහිල් සිංහයාගේ පය කෙරෙන් පසුරුගාමින් ඇලක් කැන්නේ විල දක්වා කැන ඒ කැන්නා වූවලින් පැන්ගෙන ඔත් සතර පයට ඇරිය
වියලි තුබු මඩසිල් විය විට කැනහිල් සිංහයාගේ බඩ කෙළවරට ගොස් තමාගේ ඉසින් සිංහයාගේ යටි බඩ ඔසවා ස්වාමීනි වීර්ය කළ මැනවයි කියා සිංහයා එවිට ආරාලා පීනුයේය. ගොඩ පැන සිට යන්තම් වේලාවක් සැතපී එතන ළඟ යෙමින් සිටී මීමෙකු මරා පළමු කොට කැනහිලාට මස්ලා පසුව තම මස් කෑහ. කැනහිල් තමාටලු මස් කොට්ටාසයෙන් සමහරක් කා සමහරක් දෑගෙන යන්ට වන මේ මන් ගෙන යන්නේ කාටදැයි විචාරන්නාහු නුභවන්සේගේ බැලිමිඩියටයි කියන්නා විට සිංහයා යාපත සමීපයට ගොස් ඈට මස්දී කියන කැනහිල් දෙනහා කැනහිලා ඇතුළුව ඇරගෙන ගුහාව සමීපයෙහි ගුහාවක වාසය කරවා දවස් පතා සිංහ රජුරුවන් හා කැනහිල් ගොදුරට යන්නා වූ සිංහ ධේනුව හා කැනහිල ධේනුව ගුහාවේ හිඳිනීය. සිංහ රජුරුවෝ මස්වරා කැනහිලාට දී සිංහ ධේනුවට හා කැනහිල් ධේනුවට මස් කැටි දෙකක් දෑගෙන වොත් දෙන්නාහ. මේ න්‍යායෙන් දවස් අරණ සමයෙහි සිංහ ධේනුව පුතුන් දෙන්නකු වැදුහ. මේ න්‍යායෙන් සිංහ පැටවුත් කැනහිල් පැටවුත් එක්ව දවස් හරනාහ. සිංහයාත් කැනහිලාගේ දරුවන්ට ස්නේහයත්ය. එවිට සිංහ ධේනුව සිතන්නී සිංහයා කැනහිල් ධේනුවගේ දරුවන්ට ස්නේහයත්ය. කැනහිල් ධේනුව හා කැටිව සංවාසය ඇත්තේ අයි සිතා සිංහ කැනහිල් ගොදුරට ගිය තැන සිංහ ධේනුව කැනහිල් ධේනුවට බය ගන්වන්නේ මෙතන ඉඳිනේ ඇයිද පලායයි කියන්නේ. සිංහ පැටවුන් කැනහිල් පැටවුන්ට භය ගන්වන්නාහ. මේ න්‍යායෙන් ඉඳිනා කැනහිල් ධේනුව කැනහිලාට කියන්නේ සිංහ ධේනුන් වහන්සේ මෙසේ භය ගන්වන සේකයි සිංහ රජුරුවන් වහන්සේගේ සම්මත බවත් නොදැනෙයි. එසේයින් අපි මෙතනට ඉන්ට නොපිළිවනැයි කීහ. එපාවත් කැනහිල් අසා සිංහ රජුරුවන් කරා ගොස් කියන්නේ ස්වාමීනි නැතක් දවස් එක තැන වාසය කරන්නේය. එසේ හේයින් අප්‍රිය වන්නේය.
නුඹ වහන්සේගේ සිංහ දේනුන් වහන්සේ අපගේ අඹු දරුවන් භය ගන්වනසේක. අපසේ වූ දුර්වලයන්ට පලායන්ට කියන්නා පලායන පමණක් විනා භය ගන්වන්ට උවමනාද. එසේම පෝසතුන් ළඟ දුම්පතුන් කල පහ කිරීම කාරණා නොවන්නේය. එසේහෙන් අපට අවකාශ දුන මැනව ඔබකට ගොහින් වාසය කරම්හයි කැනහිල් කීහ. එබස් සිංහයාසා තමාගේ සිංහ දේනුවට කියන්නේ එම්බල සිංහ දේනුව මේ කැනහිලා මා විශ්වාස වූ කාරණය දනී දැයි විචාරා විශ්වාස වූ කාරණය නොදනිමි කී විසින්. එසේනම් එක් සමයක ගොදුරු සොයා ගොස් සත් දවසක් මා මෙතන නොආ කාරණා දනී දැයි විචාරා නොදනිමි කී විසින් එම්බල මම මුවෙකුට පැනමුවා වැරද ගොස් මඩ කලලක සත් දවසක් නිරාහාරව උන් ගමනේ මූ නිසා ප්‍රාණය ලද්දේය. එසේහෙන් මාගේ ඉෂ්ට මිත්‍ර යාළුවා බන්ධෝ යයි කියාත් නැත. ඉෂ්ට මිත්‍රයයි කියාත් නැත. එසේ වූ කැනහිලාට තොප විසින් වෛර වීම කාරණා නොවෙයි. අදවක් පටන් මම් යම් සැටියක සිතනවා නං ඒ සැටිම මේ කැනහිලාට සිතවයි කියා. එතැන් පටන් සිංහ දේනුවත් කැනහිල් දේනුවත් විශ්වාසව දවස අරනාහ. සිංහ පැටවුත් කැනහිල් පැටවුත් විශ්වාසව දවස් අරනාහ. සිංහ පැටවුත් කැනහිල පැටවුත් විශ්වාසය එක්ව කෙලනාහ. මේ නියායෙන් දවස් අරන කල්හි සිංහ පැටවුන්ගේ දෙමව්පියනොත් කැනහිල් පැටවුන්ගේ දෙමව්පියනොත් මල පසුත් නුනුනුත් කෙරෙහි විශ්වාසව දවස් කළාහ. මේ නියායෙන් සත් පරම්පරාවක දවස් කළහයි වදාරා. චතුස්සත්‍යය ප්‍රකාශ කොට වදාළසේක. චතුස්සත්‍ය ධර්ම දේශනාවගේ අවසානයේ එමතෙක් දෙනා වහන්සේ සෝවාන් වූසේක. එමතෙක් දෙනා වහන්සේ සක්‍රුදාගාමි වූසේක. එමතෙක් දෙන වහන්සේ අනාගාමි වූසේක. එමතෙක් දෙනා වහන්සේ සියලු කෙලෙසුන් නසා රහත් දූසේක. එසේයින් මේ
ධර්මය බොහෝ දෙනාට වැඩ පිණිස වදාරා මේ ගුණ ජාතකය නිමවා වදාළසේක. එසමයෙහි කැනහිලා නම් ආනන්ද ස්ථවිරයෝය සිංහව උපන්නේ නම් ලෝතුරා වූ මම්ම වේදයි තමන් වහන්සේ දක්වා වදාළසේක. Now I would like to invite Samoda to read the English essence of the Jataka today. Samoda. When the Buddha was living at Jatavarama, the great elder Venerable Ananda was fortunate to receive 1,000 robes on one day. The story of this is as follows. One day, when the great elder Ananda was preaching to the king of Kosala's palace women, the king of Kosala received 1,000 sets of garments, each worth 1,000 gold coins. The king gave 500 sets of these garments to the women who were listening to the Venerable Ananda's preaching. Those women kept these garments without wearing them, and they offered them to the Venerable Ananda the next time he came to preach. The great elder Ananda received them and returned to the monastery. On the next day, at lunchtime, those 500 ladies went to take lunch with the king, wearing old clothes. The king asked, "Why are you not wearing the new garments that I gave you only recently?" The ladies said, "Your lordship, we have given them to Venerable Ananda." The king asked, "Did Venerable Ananda himself take them all?" The ladies said, "Yes, your lordship." Then the king became very upset and said, "Buddha admonished the monks to have only 3 robes. By receiving such a number of garments, is he perhaps selling these robes?" And he got angry. So he went to the monastery and asked the Venerable Ananda, "Venerable sir, do you preach to the palace women?" And Venerable Ananda said, "Yes, your lordship, I preach to them." Then the king asked, "Do they listen to you and learn?" And again Venerable Ananda said, "Yes, your lordship, they listen. And some of them even learn what I say by heart." Then the king asked, "Do they only listen to you, or do they give you presents as well?" The venerable elder said, "Yes, your lordship. Yesterday they listened to the Dhamma and offered me 500 sets of garments." Then the king asked, "The omnipresent Buddha admonished you to have only 3 robes. Why did you accept this many sets of garments?" The venerable elder said, "Your lordship, the omnipresent Buddha admonished us to use only 3 robes, but he did not forbid us to receive more robes. Therefore, there is no offense. The sets of garments I received, I will give to the monks whose dress garments are worn out." The king said, "Then what will you do with the worn out dress garments?" The elder said, "Those robes will become outer robes." Then the king said, "What will you do with the old outer robes?" The elder said, "We will cut out the worn areas and use them as skirt robes." "What will you do with the old skirt robes?" "Those robes will be used as bed linen." "Then what will you do with the old bed linen?" Then the venerable elder said, "They will be used as carpets." "Then what will you do with the old carpets?" The venerable elder said, "They will be used as doormats." "Then what will you do with the old doormats?" Then the venerable elder said, "Your lordship, the offerings made by the faithful ought not be destroyed. So we take a sharp knife and cut the doormats into smaller pieces and mix these with clay and earth, which is then used to make the walls when we build huts." The king was very satisfied on hearing this explanation. He ordered his attendants to bring the remaining 500 sets of garments.
and he gave them to the Venerable Ananda. The Venerable Elder Ananda thought, I have previously received 500 sets of garments, and now I have still another 500 sets of garments, but there are only 500 monks. Now among them, the youngest is very attentive and obedient to me. He takes care of all my needs, cleaning, sweeping, renewing the cow dung flooring of my cell every 3 months as needed, providing me with food and water, and generally working hard. So I have to treat him well. Thinking so, the Venerable Elder Ananda, being well disposed toward him, gave him the remaining 500 sets of garments. The young monk received these sets of garments from the Venerable Ananda and offered them in turn to the 500 monks, all of whom were disciples of the Venerable Ananda. Those 500 monks converted them into new dress garments, which they colored canary yellow. They then went to see the Buddha and asked, Revered sir, is there among nobles who have attained the stream entrance state of mind, partially? Then the Buddha said, O monks, no such nobles have partiality. They asked, then why has our preceptor given 500 sets of clothing to one young monk? Then the Buddha said, O young monks, this is not done by the elder Ananda due to partiality, but rather out of gratitude to one who is very helpful to him. Not only he, but even noble ones who have lived in the past have done such acts to show their gratitude. And the monks invited the Buddha to relate the past story. The Buddha said this story. At one time, when King Brahmadatta was ruling the kingdom of Varanasi, the enlightenment being was born as a lion who lived in a cave in a certain rock. Near that rock, there was a lake, along the banks of which there was an area that had been eroded. In that area, a muddy swamp had grown, with beautiful green grasses. Light animals like rabbits and deers were able to graze there, but heavy animals could not go there. One day, the lion, who was the enlightened being went to the top of his rock and looked around for food. He saw a deer grazing in the grassy swamp. He thought he would pounce on the deer. He roared and then he pounced. On hearing the roaring noise of the lion, the deer fled quickly. The lion was not able to control the speed of his jump, and he landed with his 4 feet in the swamp. His 4 legs were stuck in the mud, and he could not free himself from the trap. For 7 days he starved with his legs stuck in the mud. Eventually, there came a jackal, who on seeing the lion became afraid. He began to run away. The lion saw the jackal and called out, Please do not run. Do not be afraid of me. My 4 feet are stuck in the mud of this swamp. Come and save my life. The jackal approached without fear and said, O king, I can free your lordship using a certain stratagem that I know, but I am afraid that if I do so, you will kill me. If you promise me that I can live, I will free you. On hearing the jackal's words, the Lion King said, Hey jackal, do not be afraid of me. Help me get out of this place. I will not kill you. As long as you live, I will protect you. Please save me by using whatever stratagem you know. Hearing that, the jackal dug away an area of mud from around each foot of the lion. When the water flowed into these areas, the remaining mud became soft. When the mud became soft, the jackal crawled underneath the belly of the lion and raised himself up quickly. At the same time, he instructed the lion to make an effort to jump when he did so. The lion became released from the mud in this fashion. Then the lion sat for a while on the shore. While he was sitting there, he saw a buffalo passing by. He killed the buffalo and gave fresh meat to the jackal. Afterwards, he ate. The jackal ate a little bit of meat from his share and took the rest in his mouth to carry with him. The lion asked, To whom do you carry this meat? The jackal said, Your lordship, I am carrying this to my wife. The lion said, Okay, take this meat to her and come back with her. The 2 of you can live here, near my cave. And he arranged in this way for them to live nearby.
From that time on, the king and the jackal would hunt for food together. When they went to hunt, the lion's wife and the she-jackal both stayed together in the same cave. The lion and the jackal would each bring a piece of meat for their spouses. In the meantime, while they were passing time in this way, the lioness gave birth to 2 cubs. The she-jackal also gave birth to 2 cubs. All the 4 cubs played together. The lion loved the young jackals as his own. The lioness, though, had a doubt as to these animals' living arrangements. So when the lion and the jackal would go out to hunt, the lioness would frighten the she-jackal, saying, "Do not stay here. Flee away. It is not good for you to stay with lions." And she had her cubs frighten the young jackals. Eventually, the she-jackal spoke to her husband and said, "The lioness frightens me when you are away, and also she has her cubs frighten our cubs. She does not know that we have been given protection by the lion." The jackal then went to the lion and said, "Your lordship, we are living here together for a long time. Therefore, there may be friction growing up between us. Your lordship's mate and cubs sometimes frighten my wife and children. There is no need to frighten us since we are timid animals. All you need do is tell us to leave, and we will do so. Please let us leave and live on our own." After listening to him, the Lion King spoke to his mate. He said, "Lioness, do you know why I become friendly with this jackal and trust him?" She said, "No, I do not know." He said, "If so, please listen. Do you remember when at one time I was away hunting and did not come back for 7 days? Do you know why I did not come back?" She again said that she did not know the reason. Then the Lion King said, "On that day I pounced toward a certain deer. I made a mistake, and I landed in a muddy swamp. I was stuck there, and without food or water for 7 days. This jackal released me, so he became my best friend. And like a relative, from today on, in whatever way I look upon him, you must look upon him in the same way. You should not be cross with him." Starting then, the lioness and the she-jackal developed a trust with one another. They lived together, trusting each other. The lion and jackal cubs also played together in a friendly fashion. Later, when their parents were dead, they remained friendly. Such friendship lasted for 7 generations. The Buddha then ended this story by expressing the 4 noble truths. When the Buddha ended this Dhamma sermon, some of the monks who had listened to it attained the mental state of the stream entrance state of mind. They became Sotapannas. An equal number of monks attained the mental state of one's returners, Sakadagami. And the same number of monks attained the mental state of non-returners, Anagami. And again, the same number of monks attained sainthood, Arahantship, eradicating all defilements. In this way, this Dhamma sermon was delivered by the Buddha for the benefit of many. The jackal at the time was the Venerable Ananda, and I who have become the Buddha, who is the supreme being in the world, was born then as the lion. The moral of the story is a good deed deserves gratitude. Thank you so much. Come on, Nathan, get away. Today I chanted GUNA Jataka. Mrs. Michelle Lee was the sponsor. Thank you so much, Miss Michelle, for sponsoring today's program. And Samoda Rajapaksa, one of our Sunday school children, she read the English essence of the Jataka today. Her and her family members are always helping to the temple. Thank you, Mr. Kisiri and all family members. By the power of all these merits, may all you be well and happy. Thank you so much. And we will see you tomorrow at the same time with another Jataka story. Thank you so much. Good night. Everyone, sayonara.
ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා අපේ ගම්වල අපේ දරුවන් සසුන්ගත කරවා නිවන් පුරවැද නිවී සැනහෙන මාවතේ යවුවා ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා